මම අද ඉස්සෝ තෙම්පරාදුවක් හදාගන්න යන්නේ. බලමු දැන් මේක හදාගන්න ක්‍රමය. මම ඉස්සෙල්ලම වළඳකට මේ විදියට තෙල් ටිකක් දාගන්නවා. දැන් මම මේකට කුරුඳු පොතු කපාගත්තු ලූණු සුදු ලූණු සියල්ල එකතු කරගන්නවා. එකතු කරගෙන මේ විදියට හොඳට විනාඩි 2ක් 3ක් මේ විදියට කවලම් කරගන්නවා. දැන් මම මේකට ඉස්සෝ ටික එකතු කරගන්නවා. ඒ වගේම ඒකට මම කපාගත්තු මාළු මිරිස් ටිකත් එකතු කරගන්නවා. දැන් මේක මම විනාඩි 3-4ක් මේ විදියට හොඳට කවලම් කරගන්නවා නැවත. මේ විදියට මේක හොඳට මම කවලම් කරගෙන දැන් මම මේකට ලුණු එකතු කරගන්නවා. ලුණු පුරවල තේ හැන්දක් පමණ එකතු කරගන්නවා. ඒ වගේම දැන් මම මේකට කෑලි මිරිස් තේ හැඳි එකහමාරක් එකතු කරගන්නවා. ඔයාලා සැර වැඩිපුර කනවා නම් ඔයාලට කැමති විදියට වැඩිපුර මිරිස් එකතු කරගන්න පුළුවන්. මම එකතු කරගත්තේ මේකට තේ හැඳි එකහමාරක් පමණයි. ඒ වගේම දැන් මම මේකට කහ කුඩු තේ හැඳි කාලක් පමණ වගේ එකතු කරගන්නවා. මේ විදිහට. දැන් මම මේක හොඳට කවලම් කරගන්නවා. ආයෙ විනාඩි 3-4ක් මේ විදියට කවලම් කරගන්නවා. හොඳට මේක කවලම් කරලා ඉවරුණාට පස්සේ මම මේක පියනකින් වහලා විනාඩි 10ක් පමණ ලිපේ තියාගන්නවා. මේ විදිහට මම මේක පියනින් වහ ගන්නවා. දැන් විනාඩි 10ක් පමණ මේක හොඳට උයා ගන්නවා. මේ විනාඩි 10කට පස්සේ දැන් මේක මම හොඳට නැවත මේ විදිහට කවලම් කරගන්නවා. මේ විදිහට කවලම් කරලා නැවත මම මේක පියනින් වහලා විනාඩි 5ක් පමණ තියාගන්නවා. දැන් මේ විනාඩි 5කට පසු ඔක්කොම මම මගේ ඉස්සෝ තෙම්පරාදුව හදාගත්තේ විනාඩි 15යි. දැන් මම මේකට කපාගත්ත පොඩි තක්කාලි ගෙඩි දෙකක් ඒකත් එකතු කරගන්නවා. දැන් තක්කාලි ටික එකතු කරලා මම වැඩි මේක උයාගන්නේ නැහැ. තක්කාලි ටික දාලා කවලම් කරනවා විනාඩි 2-3ක්. ඊට පස්සේ මම ලිපෙන් බා ගන්නවා. ඔයාලට මේකට අවශ්‍ය කරන සියලුම දේ මම මෙහි ලියලා දානවා. දැන් මගේ ඉස්සෝ බෙදුම හරි. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා ෂෙයා කරන්න. ගොඩාක් ස්තුතියි ඔයාලට මගේ වීඩියෝ බලන්න ආවට. ඒ වගේම ඔයාලා අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා bell icon එක ඔබන්න අමතක කරන්න එපා. ගොඩාක් ස්තුතියි ඔයාලට. Thank you my friends. දැන් මේ බලන්න මම මේක පිඟානට දාගන්නවා. මේක ඔයාලට පාන් කන්නත් හොඳයි. ඒ වගේම බත් කන්නත් හරිම රසයි. බලන්න වැඩි වෙලා ගියේ නැහැ. මම නම් මේකත් එක්ක බත් කනවා. ඉතින් ඔයාලා ඔක්කොටම ගොඩාක් ස්තුතියි.